මේ ඔබ අන් අය සමග යැපීම නවත්තන්න ඕන හේතු කීපයක්. අංක 1, ඔබේ ආත්ම ගෞරවය. ඔබ දෙයක් ඉල්ලන විට ඔබ ඔබේ වටිනාකමට හානි කරගන්නවා. ඒ වෙනුවට ඔබේ හැකියාවන් කෙරෙහි අවධානය යොමු කර ඒවා වැඩි දියුණු කරන්න කටයුතු කරන්න. අංක 2, අන් අය මත යැපීම ඔබව බලරහිත කරනවා. එය ඔබව අන් අය මත තවත් යැපෙන තත්ත්වයට පත් කරනවා. යාචකකම නැවැත්වීමෙන් ඔබට ඔබේ ජීවිතය පාලනය කරගන්න පුළුවන්. අංක 3, කුසලතා ගොඩනැගීම. අන් අය මත යැපීම අත්‍යවශ්‍ය ජීවන කුසලතා වර්ධනය කර ගැනීමෙන් ඔබව වළක්වනවා. ඔබට අවශ්‍ය දේ සඳහා ඔබ වැඩ කරන විට පුද්ගලික වර්ධනයට සහ ස්වාධීනත්වයට මඟ පෑදිය හැකි වටිනා කුසලතා සහ අත්දැකීම් ඔබට ලබා ගන්න පුළුවන්. අංක 4, ඔබ අන් අය මත යැපීම නැවැත්වූ විට ඔබ අන් අයගෙන් ගෞරවය ලබා ගන්නවා..